හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. අයිබෝන් යාළුවනේ lesson number 52 52 වෙනි පාඩමෙන් මම අද ඔයාලව හම්බෙන්න ආවේ be able. able කියන්නේ යාළුවනේ හැකි. ක්ෂම හැකියාවක් තියෙනවා. මෙන්න මේ be able කියන එකේ පාවිච්චිය ඉංග්‍රීසි භාෂාව තුළ කොහොමද මේක පාවිච්චි කරන්න කියලා අපි අද කතා කරන්න යන්නේ. මම ඉංග්‍රීසි YouTube නාලිකාවේ මාව subscribe කරලා නැත්නම් අද මාව subscribe කරන්න. හරියටම ඉංග්‍රීසි සරලවම ඉගෙන ගන්න. හොඳයි යාළුවනේ අපි 51 වෙනි පාඩම ගිය පාර පාඩමේ මම කතා කරා ඔයාලත් එක්ක කොහොමද මේ can could දෙක පුළුවන් වෙනවා පුළුවන් වුණා පුළුවන් කියන වචනේ පාවිච්චි කරන්න කියලා. මෙතනදී අපි දැක්ක දෙයක් තමයි අනාගතයට විශේෂ වෙච්ච එකක් මේ can කියන එකේ අපිට බලා ගන්න බැරි වුණා. අනාගතය කියලා වෙනමම දක්වන්නේ නැහැ. දැන් he can go කිව්වොත් ඔහුට යන්න පුළුවන්. වර්තමානයේත් යන්න පුළුවන් අනාගතයට යන්නත් පුළුවන්. ඒ වගේ අර්ථයක්. විශේෂිතව අනාගතයට ඉතින් එකක් නැහැ. නමුත් අපිට මේ able කියන එකෙන් පුළුවන් යාළුවනේ විශේෂයෙන් කතා කරන්න අනාගතයේදී පුළුවන් කියන එක. ඒ නිසා තමයි මෙන්න මේ able කියන එකේ විශේෂත්වය තියෙන්නේ. හොඳයි. අපි එහෙනම් ඒක ගැන කතා කරමු. able කියන වචනය තේරුම අපි සරලව ගත්තොත් able කියන්නේ හැකි. යම් කිසි දෙයක් කරන්න පුළුවන්. හැකි able. දැන් අපි කියනවානේ අපේ භාවිතයේ තියෙන වචනය disability. ඒක disability කියන්නේ යම් කිසි දෙයක් කරන්න බෑ කියන එක. disabled. දැන් මෙතන disable කියන්නේ නොහැකිය. නොහැකි. ඒ ආබාධිත කියන එකට තමයි අපි ගොඩක් වෙලාවට disable කියන එකට පාවිච්චි වෙන්නේ සාමාන්‍ය භාවිතයේදී. එතකොට able කියන්නේ පුළුවන්. මෙන්න මේ able කියන වචනයත් එක්ක අපි ක්‍රියාපදයේ to form එක infinitive form එක යොදා ගන්නවා. to දාලා base form එක යොදා ගන්නවා අපි අවශ්‍ය යම්කිසි වූ වාක්‍ය නිර්මාණය කරන්න. අපි කිව්වොත් දැන් අපිට එන්න පුළුවන්. we are able to come. ඒ වගේම we will be able to come. අපිට එන්න පුළුවන් වේවි. දැන් මේක මේ we are able to come කියන එකේ we are able to come එහෙම නැත්නම් I am able to come. මේ able to come කියනකොට අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ යාළුවනේ. අපි ගිය පාර කතා කරපු ගිය පාර වීඩියෝ එකේදී කතා කරපු can කියන එක. එතකොට වර්තමානය තුළ able to come කියන එක අපේ භාවිතයේ යෙදෙන්නේ නැහැ. නමුත් අපිට එහෙම ලියන්න පුළුවන්. He is able to come. ඔහුට එන්න පුළුවන්. He is able to make. ඔහුට හදන්න පුළුවන්. ඔහුට හදන්න හැකි. හොඳයි. ඒ වගේම he was able to come. ඔහුට එන්න හැකි වුණා. He was able to come. He was able to make. ඔහුට හදන්න පුළුවන් වුණා. හැකි වුණා. ඒකත් හරියට යාළුවනේ සමානයි could එකට. He could make, he could come. එතකොට ඒ වගේ අවස්ථාවල අපි was able to කියන එක යොදා ගන්න පුළුවන්. මෙතන හොඳට මතක තියාගන්න able කියන වචනයෙන් පස්සේ to කියන preposition එක verb එකට අපේ base verb එකට ඉස්සරහින් තියෙන්න ඕනේ. හොඳයි. මේක ගොඩක්ම වැදගත් එක තමයි යාළුවනේ මම මේ දෙවෙනි වාක්‍යය දාලා තියෙන ආකාරයට අනාගතයේ සැකසීම. අනාගත වාක්‍ය සැකසීම සඳහා මෙන්න මේ කියන able එක අපිට වැදගත් වෙනවා. මොකද can කියන එකේ විශේෂිත අනාගත කාලයක් නැති නිසා. හොඳයි. යන්න පුළුවන් වේවි. will be able to go. අපි ඒතර යන්න පුළුවන් වේවි කියන එක කොහොමද යාළුවනේ ලියන්නේ? will be able to go. මම කියනවා මට හෙට කන්න පුළුවන් වේවි. I will be able to eat tomorrow. මට හෙට කොළඹ යන්න පුළුවන් වේවි. I will be able to go to Colombo tomorrow. ඔන්න ඔය විදිහට අපිට will be able එකේ විශේෂ යොදා ගැනීම තමයි අපි එතකොට කතා කරා වගේ අනාගත කාලය සඳහා යොදා ගන්න පුළුවන් යාළුවෝ. අපි බලමු වාක්‍ය කිහිපයක්. Sunil is able to make a box. Make a box. පෙට්ටියක් හදන්න. Sunil is able. දැන් අපි කතා කරා is able කියන එක සමාන වෙනවා can. එතකොට අපිට මේ වාක්‍ය සකස් කරගන්න පුළුවන් නැවත Sunil can make a box කියලා Sunilට පෙට්ටියක් හදන්න පුළුවන්. ඒ තේරුම තමයි Sunil is able to make a box කියලා එන්නේ. He was able to play cricket. ඔහුට ක්‍රිකට් සෙල්ලම් කරන්න හැකි වුණා. He was able to play cricket. I will not be able to cook rice. මට කෑම එහෙම නැත්නම් බත් උයන්න දැන් මෙතන තියෙන්නේ will be able to නෙමෙයි හැකි වුණා හැකි වේවි නම් will be. නමුත් මෙතන තියෙන්නේ will not be. ඒතකොට මට බත් උයන්න නොහැකි වේවි. අපි ඒතර not කියලා දාලා නැත යන අර්ථය ලබාගෙන තියෙනවා. එතනදී
will කියන එක උපකාරක ක්‍රියාවක් විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන් නිසා will not be. එතන not එකතු කරනවා will කියන එකට. හොඳයි. මොකක්ද එතකොට මේකේ අපි යොදා ගන්නා වූ ෆෝමැට් එක. එහෙම නැත්නම් ස්ට්‍රක්චර් එක. මේකේ view එක තමයි යාළුවනේ am is are කියන එකත් එක්ක එහෙම නැත්නම් අතීතයේදී numbers වල එකත් එක්ක අපි ගොඩක් වෙලාවට ඒකටත් වඩා පාවිච්චි කරන්න අපි කිව්වා කතා කරා can කියන එක am is are වෙනුවට ඒත් එක්ක එහෙම නැත්නම් will be එක able to එකතු කරලා verb එක base form එක දානවා verb එකේ base form එක දානවා. එතනදී අනිවාර්යයෙන් මතක තියාගන්න යාළුවනේ to තිබිය යුතුමයි to. එතකොට am able to go is able to go are able to go වර්තමාන කාලය තුල. එහෙම නැත්නම් අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ can go කියන එක එතනදී. එතකොට ඔක්කොටම පොදුවේ අපිට can go කියන එක දාන්න පුළුවන්. was able to go were able to go අතීත කාලයේදී අපිට යොදා ගන්න පුළුවන් could එක. හැබැයි අනාගත කාලයට ඒ වගේ එකක් නැහැ. අපි ඒ නිසා will be able to go. පොදුවේ ඒක වචන බහුව වචන ස්ත්‍රීලිංග පුරුෂලිංග ඕන දෙයකට අපි යොදා ගන්නවා will be able to go. she is able to go. නැත්නම් අනාගතේ නම් she will be able to go. she will be able to make. ඇයට හදන්න හැකි වේවි. ඔන්න. අද පාඩමෙන් අපි කතා කරේ යාළුවනේ be able කියන වාක්‍ය රටාවේ භාවිතය. එහෙමනම් තවත් පාඩමකින් අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. Thank you very much. මම ඉංග්‍රීසි YouTube නාලිකාවේ